මම මේ වෙනකොටත් ඔයාලට ලෝක සිතියමක මහද්වීප 7 ලකුණු කළයි තියෙන්නේ. කහ පාටින් උතුරු ඇමරිකාවත්, රෝස පාටින් දකුණු ඇමරිකාවත් ලකුණු කළා තියෙනවා. ඒ වගේමයි කොළ පාටින් යුරෝපා මහද්වීපයත්, දම් පාටින් අප්‍රිකා මහද්වීපයත් ලකුණු කළා තියෙන්නේ. මම රතු පාටින් අපි ඉන්න ආසියා මහද්වීපයත්, තැඹිලි පාටින් ඔස්ට්‍රේලියා මහද්වීපයත් ලකුණු කළා. මම මේ නිල් පාටින් ලකුණු කළා තියෙන්නේ ඇන්ටාර්ක්ටිකා මහද්වීපය. දැන් අපි හදන්න අවශ්‍ය වෙන්නේ මේ මහද්වීප ලකුණු කරපු ලෑන්ඩ්මාර්ක් අයිකන් එක මත ක්ලික් කරාම ඒ සංකේතය ඉවත් වෙලා ගිහිල්ලා ඒ මහද්වීපයට විශේෂිත වූ රූපයක් පෙන්වන්න ගන්න එක. අපි පළමුවෙන්ම උතුරු ඇමරිකාවෙන් පටන් ගමු. මුලින්ම මේ ලෑන්ඩ්මාර්ක් අයිකන් එක ක්ලික් කරාම කියන විධානය නිර්මාණය කරමු. මම ඉවෙන්ට්ස් ක්ලික් කරා. දැන් when clicked block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා කහපාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තේරුවා. දැන් මේ සමගම මේ කහපාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි දන්නවා අපි ඒ සඳහා යොදාගන්නේ remove block එක කියලා. මම sprite ක්ලික් කරා. දැන් remove block එක when clicked block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා මේ කහපාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තේරුවා. දැන් මේ සමගම උතුරු ඇමරිකාව හඳුනගන්න පහසු වෙන මේ මහද්වීපයට අයත් රටක විශේෂ රූපයක් පේන්න ගන්න අවශ්‍ය වෙනවා. අපි මේ සඳහා ලිබර්ටි ප්‍රතිමාව යොදාගමු. අපි දැන් ඒ විධානය හදමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite add block එක remove block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ලිබර්ටි ප්‍රතිමාව තේරුවා. දැන් මේ ලිබර්ටි ප්‍රතිමාව මේ කහපාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තිබ්බ තැනින්ම පේන්න ගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම ලොකේෂන් බ්ලොක් එක ඩිලීට් කරනවා. දැන් නැවත ලොකේෂන්ස් ක්ලික් කරලා ලොකේෂන් XY බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් X කියන තැන අපි 88 කියලා ටයිප් කරමු. Y කියන තැන 285 කියලා ටයිප් කරමු. දැන් run බටන් එක ක්ලික් කරලා මේ කහපාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක ක්ලික් කරන්න. බලන්න ලිබර්ටි ප්‍රතිමාව දර්ශනය වෙනවා. හැබැයි අපිට මේ ස්ප්‍රයිට් එකේ ප්‍රමාණය කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා නැවත රීසෙට් බටන් එක ක්ලික් කරන්න. දැන් මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ලිබර්ටි ප්‍රතිමාව තේරුවා. මෙතන මම 60 කියලා ටයිප් කරනවා. දැන් අපි මේ කොටස නිර්මාණය කරලා ඉවරයි.